ආයුබෝවන් House of Astrology Kandy YouTube නාලිකාව ඔබ සාදරයෙන් පිළිගන්නවා. 2025 ඔක්තෝබර් මාසයේ 18 වැනි දින රාත්‍රී 7:49ට බ්‍රහස්පති හෙවත් ගුරු ග්‍රහයා කටක රාශියට පැමිණ උච්ච වේ. 2025 දෙසැම්බර් 5 වෙනිදා දක්වා කටක රාශිය තුල සිටි තුලා ලග්නයේ නව වන භාවය හෙවත් පුණ්‍ය ස්ථානයට පැමිණීම නිසා කර්ම ගුරු අපලය අවසන් වෙයි. තවත් විශේෂ යෝග කිහිපයක්ද ඇතිවන නිසා වෘශ්චික ලග්න ඔබට භාග්‍ය සහ වාසනා උදා කරන බවක් මතු කරයි. අපේක්ෂාවන් රැසක් ඉටු කර ගැනීමට අදහස් කර ගන්නා කාලයකි. විදෙස් ගමන් සාර්ථක වෙයි. මුහුදු ගමන් යාමට ඉඩ තිබේ. ගෙදරදී හෝ පිටතදී ආගමික කටයුතු වලට මැදිහත් වන්නට සිදු වෙයි. ඉගෙන ගන්නා දරුවන්ට නම් මේ කාලයේදී අලුත් උසස් තත්ත්වයක අනුව ඉගෙනීම වලට බැඳෙන්නට සිදු වේ. විභාග වලින් සාමාර්ථයද සම්මුඛ පරීක්ෂණ වලින් ජයද අත් කර ගන්නට පුළුවන්. අන්‍ය භාෂාවන් ඉගෙන ගන්නට හොඳම කාලයක් වෙයි. පියාට ඉතාමත් හොඳ වෙයි. මුදල් ලාභ ඇති කරයි. ධනය කීර්තිය ගලා එන කාලයක් වෙයි. ගෙදර දොර වාසනාව ඇති කරන කාලයකි. සිත් සතුටට කරුණක් ඇති කරයි. තත්ත්වය උසස් වෙයි. වෙළඳ ව්‍යාපාර කරන අයට වැඩිපුර ලාභ උපදවා ගත හැකිය. තරුණ තරුණියන්ට එකවර ආදර සම්බන්ධතා දෙකක් ඇති කරන්නට ඉඩ තියෙනවා. ඔබ කාරුණික වී එකක් තෝරා ගන්න. සිතට සැනසිලිදායක කාලයකි. ආගමික භක්තිය වැඩි කරයි. පූජකයන්ගේ ආශ්‍රය වැඩි වෙයි. වෘශ්චික ලග්න ඔබට තෙරුවන් සරණයි.